COVID-19 වලින් අපි ගොඩක් පීඩා වින්දා. ඔබ දන්නවා ඇති මෙල්බන් නුවර ශ්‍රී ලාංකික ශිෂ්‍යයන් බොහෝ අය මේ වාසය කරනවා. පහුගිය ටිකේ අපිට රැකියාව තිබෙම නැහැ. අරමුණක් තියාගෙන මේ රටට ඇවිල්ලා ජීවිතය දාගන්න පුළුවන් කියලා දැන් කියන්නේ. ඉගෙන ගන්න හොඳ වාතාවරණයක් තියෙනවා කියලා කියන්න ඕනේ. ආයිබන් ඔන්න අපි කාලයකට පස්සේ අද එළියට ආව ට්‍රැවල් කරන්න. ඉතින් අද මම ඉන්නේ මෙල්බන් නුවර මෙල්බන් සිටි එකේ. ඉතින් මාස 3ක නිහඬියාවෙන් පසුව ඉතින් මේ අපි ආරම්භ කරන්නේ ට්‍රැවල් විත් ෂෙෆ්. ඉතින් ඔබ දන්නවා ඇති අපි කවුරුත් පහුගිය දිනවල COVID-19 වලින් අපි ගොඩක් පීඩා වින්දා. ඉතින් අදටත් තාම නැහැ. ඉතින් අද මෙල්බන් නුවර මම අද තෝරගත්තේ ඔබ දන්නවා ඇති මෙල්බන් නුවර අපේ ශ්‍රී ලාංකික ශිෂ්‍යයන් බොහෝ අය මේ වාසය කරනවා. ඉතින් අද වැඩසටහනේ මම අරමුණු කරනවා ඒ ශිෂ්‍යයන් හොයලා ශිෂ්‍යයන්ට ඇත්තට මොකද වුනේ කියලා. ඉතින් අද මම මේ විදිහට ආරම්භ කරන්නේ අපි හොයාගමු ශිෂ්‍යයන්ට මොකද වුනේ කියලා. අපි බලමු ශිෂ්‍යයෙක් එක්ක කතා කරලා එයාලා කොහොමද මේකට මුහුණ දුන්නේ කියලා. ආයිබෝන්. අයුවන් කොහෙද මේ යන්නේ? මම මේ ලයිබ්‍රරි එකට ගිහලා එනවා. රයිට්. එතකොට මේ පැත්තේ මොකද අද ටිකක් පාළු ස්වභාවයක් දරන ඕගොල්ලන්ගේ ශිෂ්‍යයන් ගොඩක් මේ පැත්තේ ඉන්නවනේ සාමාන්‍යයෙන්. ඔව් ගොඩක් ඉන්නවා. ඒ වුණත් දැන් ඉතින් ගොඩක් අය එළියට යන්නේ නැහැ. ගෙදර ඇතුලේ නම් තමයි හැමදේම කරන්නේ. ඉතින් ඇත්තට මම මේ travel with chef මන් දේශා. මොකද මම ඇත්තටම මේ කරන්නේ ඔයගොල්ලෝ ශිෂ්‍යයන් අද දවසේ හම්බෙලා ඔයගොල්ලන්ට ඇත්තට මොකද උනේ කියලා බලන්න තමයි ඇත්තටම මම මේ වැඩසටහන කරන්නේ. ඉතින් කියන්න ඔයා කොහෙද ඉගෙන ගන්නේ? මම RMIT යුනිවර්සිටි එකේ ඉගෙන ගන්නේ. රයිට්. එතකොට දැන් කොච්චර කාලද මේ ඉගෙන ගන්නේ? දැන් ඇවිල්ලා අවුරුදු 3මාරක් විතර වෙනවා. අන්තිම සෙමෙස්ටර් එක. එතකොට මට කියන්න දැන් ඔයගොල්ලෝ මේ දවස්වල ඔයගොල්ලෝ දන්න COVID-19 ගොඩාක් ඔයගොල්ලන්ට ප්‍රශ්න වුණා කියලා. ඉතින් ඒ හැම දෙයක්ම දැනගන්න අපේ මේ බලන් ඉන්න හැමෝටම කියන්න. එතකොට ඔයගොල්ලෝ කොහොමද ඇත්තටම මේක සර්වයිව් වෙන්න මොනවද ප්‍රශ්න කොහොමද තිබුණේ කියලා? ඇත්තටම කියනවා නම් ගොඩක් අමාරු වුණා. මොකද ලෙක්චර්ස් ෆේස් ටු ෆේස් ඉඳන් ඔන්ලයින් ගියා. හැම එකක්ම ගෙදර ඉඳන් කරන්න ඕනේ. ප්‍රැක්ටිකල්ස් ඔක්කොම පෝස්ට්පෝන් වුණා. එතකොට මම අහලා තියෙනවා ඔයගොල්ලන්ට මේ රජයෙන් යම් කිසි දෙයක් ඔයගොල්ලන්ට ලැබුණද? ඔව් මෙහි ගවර්න්මන්ට් එක වික්ටෝරියන් ගවර්න්මන්ට් එකෙන් දුන්නා රිලීෆ් ෆන්ඩ් එකක් රිලීස් කරා ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලාට. තව අපේ යුනිවර්සිටි කෙනුයි තව ගොඩක් යුනිවර්සිටිස් වලින් ළමයිට ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලාට ස්පෙෂලි දුන්නා ෆන්ඩ්ස් ගොඩක් අමාරුකම් තියෙන කට්ටියටයි එහෙම ගොඩක් අපස්ථාවෙන් ඉන්න ළමයිට දුන්නා. ඉතින් මට තවත් වෙන සංවිධානවලුත් එහෙම උදව් කරා කියලා ආරංචියක් තියෙනවා. ඇත්තද ඒක? ඔව් ඒක දැන් මෙහි ඉන්න ස්ටුඩන්ට් කවුන්සිල්ස් වගේ ශ්‍රී ලංකන් ස්ටුඩන්ට්ස් ලගේ මෙම්බර් ගෲප්ස් එහෙම තියෙනවා. ඒ වලින් ගොඩක් උදව් කරා අපිට. තව මෙහි City of Melbourne එකෙන් food vouchers දුන්නා international students ලාට කෑම ගන්න මාස ගානකට. ඉතින් එහෙම ගොඩක් උදව් හම්බුණා. ඇත්තටම ඉතින් සන්තෝෂයක් ඉතින් ඒ විදිහ දකින්න මේ වගේ අයට ගොඩක් අපිට පහුගිය කාලේ තිබුණ ගොඩක් ශ්‍රී ලාංකික ශිෂ්‍යයින්ට ගොඩක් අසරණලා ඉන්නවා කියලා. ඉතින් ඇත්තටම අපි ඉතින් මෙයාලගේ අදහසම තමයි මම ඇත්තටම මේලා ගන්නේ ඔයගොල්ලන්ට දැනුවත් කිරීමට. මොකද අපි ඉස්සෙල්ලා මේ වෙලාවේ මේ වගේ මාස 3ක නිහඬියාවකින් පසුව තමයි මේ වැඩසටහන මේ විදිහට පටන් ගන්නෙ. ඉතින් එතකොට දෙමව්පියෝ කොහොමද ඇත්තටම වොරි වුණාද? ඔව් දෙමව්පියන් ගොඩක් ඉතින් මෙහෙ තනියම ඉන්නකොට ඉතින් ඕන කෙනෙක්ගේ දෙමව්පියන් වොරි වෙනවා. හරියට වොරි වුණා. ඒ වුණත් ඉතින් මේ සේෆ්ටි ප්‍රිකෝෂන්ස් ගොඩක් තිබ්බ හින්දා ගෙවල් වලට ඇතුළේ තමයි හිටියේ මාස ගානක්. එතකොට ඔයගොල්ලන්ගේ ශිෂ්‍යයන් කවුරු හරි ඔයගොල්ලන්ට ආරංචි නැත්නම් ඔයාගේ යුනිවර්සිටි එකේ හෝ වෙනත් යුනිවර්සිටි එක අයට මේ වගේ මේ කොරෝනා එහෙම හැදුනද? මම දන්න කාටවත් එහෙම ලොකු ප්‍රශ්න වෙලා තිබ්බේ නෑ. එහෙම දන්න තරමින් මුකුත් කාටවත් ප්‍රශ්න කළා නේද? ඉතින් ලොකු සතුටක් ඉතින් ඇත්තට මේක එහෙම දෙයක් වුණේ කියන ඉතින් අපි ශ්‍රී ලාංකිකයන් හැටියට ඉතින් අපේ ශිෂ්‍යයන් මේ මෙල්බර්න් වල ඉතින් මේ වගේ මේ ආරක්ෂා සහිත ඉන්නේ ගැන ගොඩක් සන්තෝෂ වෙනවා. ඊළඟට මේ ඔයා කොහෙද මේ දැන් මේ ස්කූටර් එකක් අරගෙන යන්නේ? ඉතින් ඔයාට බය නැද්ද මෙහෙ? නෑ මෙහෙ හරියට සේෆ් ගොඩක් සේෆ් යන්න එන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේක තිබ්බම ලේසි ළඟ කඩවලට යන්න ඇවිදගෙන යනකොට. එතකොට මේ ළඟ දින්නේවා? ඔව් මම මෙතන ළඟ ඉන්නේ. ඉතින් ඇත්තටම හරි සන්තෝෂයි. ඉතින් මම ඒක තමයි බැලුවේ ස්කූටරෙන් යනකොට. ඉතින් මම දැන් පහසුව තකා වෙන්න තියන්නේ. ඉතින් මම දැන් මේ කීප දෙනෙක් අපි මේ වෙලාවේ එකතු වෙනවා තව ශිෂ්‍යයන් කීප දෙනෙක් එයාලගේ අදහස් ප්‍රකාශ කරන්න කියලා. ඉතින් ඔයාට ඉන්පස්සේ අපි ලෑස්ති කරන් ඉන්නවා පොඩි මේ කෑමක් අපි ෂෙෆ්ලා හරි ගස්සන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් මේ වෙලාවේ නිකන් ඉන්නවනම් සම්බන්ධ වෙන්න. කැමතිද? ඔව් මං
මට එහෙම මුකුත් දෙයක් නෑ මං කැමතියි සහභාගී වෙන්න හැම එක. ඔන්න මට තවත් මෙල්බර්න් වල ඉගෙන ගන්න ශිෂ්‍යයෙක් හම්බුණා. අපි බලමු යාගේ නම මොකක්ද කියලා ඉස්සෙල්ලා. මගේ නම උදාර සම්පත්. උදාර මේ එතකොට ඔයා මොනවද මෙහි කරන්නේ? මම ලාට්‍රොප් යුනිවර්සිටි එකේ accounting ඩිග්‍රී දැන් ඉවර කරලා ඉන්නේ. එතකොට මේ ඔයගොල්ලෝ මේ කොච්චර කාලෙක්ද මේ ඉගෙන ගත්තද මේ? මම අවුරුදු 3මාරක් වෙනවා ඉගෙනගෙන. දැන් ඩිග්‍රී වල ඉතින් මේ දවස්වල ඉතින් part time job කරගෙන ඉන්නවා. එතකොට පසුගිය දිනවල ඔබ දන්නවා දැන් කාලයක් තිස්සේ ගොඩක් ප්‍රශ්න වුණා මේ රටේ. මේ ශිෂ්‍යයින්ට හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ කොහොමද ඒකට මුහුණ දුන්නේ? ඇත්තටම අපිට ගවර්න්මන්ට් එකෙන් පොඩි මුදලක් හම්බුණා. තව මේ ඉන්න ස්ටුඩන්ට්ලාට අපේ ලංකාවේ කට්ටිය අපිට උදව් කරා. එතකොට කෑම ඒවා මේ අපිට දුන්නා. තව අමතර පොඩි ජොබ් අපි කරා. ඒ වගේ තමයි. දැන් ඒ වල තත්ත්වය කොහොමද රැකියාව? රැකියා දැන් නම් පොඩ්ඩක් හොඳයි. ඒ කියන්නේ දැන් හොඳ අතර තියෙන නිසා දැන් හොඳයි. පහුගිය ටිකේ අපිට රැකියා තිබෙම නැහැ. ඒක නිසා අපිට ගවර්න්මන්ට් එකෙනුයි මෙහි ඉන්න ලංකාවේ අපේ සහෝදර සහෝදරියෝ උදව් කරා. ඒක නිසා අපිට ඒකට පිටුවහලක් වුණා ඇත්තටම. ඒක හොඳ දෙයක් ඇත්තටම. මොකද අපි අහලා තියෙන ගොඩක් අයට ගොඩක් කරදර වුණා කියලා බොහොම අමාරුවෙන් ඉතින් සමහර අයට රටට පිටරට යා ගන්නත් බෑ. නැවත ලංකාවට යා ගන්න බැරි ප්‍රශ්න තිබුණා. ඉතින් ඒ සියල්ල තියෙද්දිත් ඉතින් ඔයගොල්ලෝ කොහොම හරි මේක හොඳින් වුණ දුන්නේ ගැන අපි සන්තෝෂ වෙනවා. ඒකෝ දෙමව්පියෝ කොහොමද මේ ගැන හිතුවේ? දෙමව්පියෝ ඇත්තටම මොකද මේක ලෝකෙටම ගිය ප්‍රශ්නයක්. ඒක නිසා ඇත්තටම යාලට අපිට මුදලක් යවන්න බැරි කමක් තිබ්බේ. ඒක නිසා අපිට ප්‍රශ්නයක් තිබෙන්නේ ඇත්තටම මේ අපේ ලංකාවේ කට්ටිය ඉතින් ගොඩක් උදව් කරා. ඇත්තටම මේක වටිනවා. ඒක නිසා අපිට ඇත්තටම දෙමව්පියන්ගේ උදව් ඉල්ලන්න බැරි නිසා අපි ඇත්තටම ඒගොල්ලෝ අපිට උදව් කරන නිසා උදව්වක් ඕන උන්නේ නැහැ ඇත්තටම ලංකාවේ. ඉතින් ඒක ඇත්තටම හොඳ තරුණක්. මොකද ගොඩක් අයට මේ ප්‍රශ්නේ සිදු නිසා තමයි ඇත්තටම මම මේ ප්‍රශ්නත් අහන්නේ. ගොඩක් අය අපිට තියුණා ගොඩක් අයට ප්‍රශ්න වුණා කියලා. එතකොට ඔයාගේ දන්න වගේ යාළුවන්ට කොහොමද? එයාලගේ තත්ත්වය කොහොමද? යාළුවන්ටත් ඇත්තටම මට වගේම තමයි ඒගොල්ලන්ට ජොබ් නැහැ. සමහර අයට ජොබ් තිබ්බා. සමහර අයට කරපු ජොබ් වලින් ඒගොල්ලන්ට එක ෆැසිලිටිස් හම්බුණා. ඒත් ඇත්තට මගේ ජොබ් එකෙන් මට එහෙම හම්බුනේ නැහැ. ඉතින් ඒක නිසා මට ඒත් ලංකාවේ කට්ටිය උදව් කරපු නිසා ප්‍රශ්නයක් වුණේ. ඒගොල්ලන්ටත් උදව් කරා. අපි ඉතින් හැමෝම එක්කෙනාට උදව් කරගෙන ඉතින් හිටියා. ඉතින් ඇත්තට මම සන්තෝෂ වෙනවා. මොකද ශ්‍රී ලාංකිකයන් හැටියට කවුරුත් එකමුතුව මේ වගේ ව්‍යාසනයක් වෙච්ච වෙලාවේ මෙල්බර්න් වල ඉන්න ශ්‍රී ලාංකිකයන් ගොඩක් එකට එකතු වෙලා මේ හැමෝටම උදව් කරලා තියෙනවා. මට අහලා දින සමහර රෙස්ටුරන්ට් වල ඉන්නුත් කෑම පැකට් පවා බෙදලා තියෙනවා. ඉතින් ඒ සියල්ලම තියෙද්දි ඉතින් අද කොහොම හරි අපි රටක් හැටියට ජාතියක් හැටියට අපි කවුරුත් මේ කොහොම හරි නැගිටින්න හදන්නේ මේ ව්‍යාසනේ. ඉතින් ඔබට මොනවද දෙන්න තියෙන්නේ මේ ශ්‍රී ලාංකික අපි මේ ඉස්සරහට ඉන්න අයට ඊළඟට මේ තව ශිෂ්‍යයින්ට ඔබට යමක් කියන්න තියෙනවද? ඇත්තට මෙහෙමයි ස්ටුඩන්ට් ඉන්න කාලේ ඉතින් ගොඩක් ජොබ් කරන්න අමාරුයි මෙහෙ. ජොබ් කරන්න පුළුවන් අපිට ලොකුවට කරන්න බෑ. පවුලේ කට්ටියගේ උදව් ඇතුව ඉතින් ඉගෙන ගන්න එක හරියට කරගෙන ඉස්සරහට ගියොත් අපිට හරියට ඉගෙනගෙන හොඳ ජොබ් එකක් මේ රැකියාවක් කරන්න පුළුවන්. නැතුව අපි ඉගෙන ගන්න ඇවිල්ලා රැකියාවමත් මේ හිටියොත් අපිට ඒක කරගන්න අමාරුයි. අන්න ඒක ඉතින් හොඳ පණිවිඩයක් අතර මේ මට දුන්නේ. මොකද මේ ඉන්න බලන් ඉන්න අයට මේකට මොකද ගොඩක් අය මේ ඉගෙන ගන්න ඇවිල්ලා ඇත්තටම සමහර අය ඉගෙන ගන්න නැතුව මුලින්ම රැකියාව සොයාගෙන යනවා. ඒකින් වෙන්නේ ගොඩක් අයට අධ්‍යාපනය කරගන්න බැරුව යනවා. ඉතින් මේක ඇත්තටම වාදීපු අදහස ගොඩක් හොඳයි. ඉතින් මේ අපි ලෑස්ති කරලා තියෙනවා මේ පොඩි මේ කෑමක්. ඉතින් ඔයගොල්ලෝට එකතු වෙලා මේ දන්න අයටත් එකතු වෙලා අපිට ඒක භුක්ති විඳින්න පුළුවන්. ඉතින් ගොඩක් ස්තුතියි මේ වැඩසටහනට සම්බන්ධ වෙන ගැන. බොහොම ස්තුතියි. ආයිබෝන්. තවත් මට ශිෂ්‍යෙක් හම්බෙලා තියෙනවා මෙල්බර්න් වල ජීවත් වෙන ඉගෙන ගන්න. ඉතින් අපි බලමු එයාගේ නම මොකක්ද කියලා. මම දුලාජ් සන්දීප. දුලාජ් සන්දීප. දුලාජ් සන්දීප දැන් මොනවද මෙහි කරන්නේ? මම මෙහි accounting master එකක් කරනවා චාල්ස් ස්ටුවර්ට් යුනිවර්සිටි එකේ. දැන් මම මෙහෙට ඇවිල්ලා අවුරුදු 1කමාරක් විතර වෙනවා. අවුරුදු 1කමාරක් වෙනවා. එතකොට දැන් තව කොච්චර කල් ඉගෙන ගන්න තියෙනවද? මාස 3ක් වගේ තමයි තියෙන්නේ මගේ අන්තිම ඉවර කරන්න. ඉතින් කොහොමද මේ මම ඔයාගෙන් කෙලිම ප්‍රශ්නය අහන්නම්. ඇත්තටම පහුගිය දවස්වල ගොඩක් අය මේ ප්‍රශ්න ගොඩක් ඇති වුණා COVID-19 එක. ඉතින් මම අහලා තියෙනවා ශිෂ්‍යයන්ට ගොඩක් කරදර වුණා කියලා. ඉතින් මම අහලා. නමුත් මට ආසයි ඔයගොල්ලන්ගේම වචනේම කියනවා නම් මොකද ඇත්තටම වුණේ කියන එක. ඔව් ඇත්තටම කියනවා නම් COVID-19 නිසා ඇත්තටම ගොඩක් දේවල් ස්ටුඩන්ට්ලාට ගොඩක් ප්‍රශ්න ඇති වුණා. ඇත්තටම කියනවා නම් ඒක නෑ කියන්න බෑ.
නමුත් මේ තියෙන මේ රජයෙන් අපිට ගොඩක් ලොකු සහනයක් හම්බුණා හැම අතින්ම අන් සහ අපිට මෙහි ඉන්න ශ්‍රී ලාංකිකයෝ අපිට මාරම උදව් උපකාර කරා ඒගොල්ලෝ කවදාවත් අපිට කියන්නේ හැමෝම සමහරතංග අපිට කෑම බීම පවා අපිට ලබා දුන්නා වියලි ආහාර ද්‍රව්‍ය සීරුම් දේ අපිට ලබා දුන්නා. ඇත්තටම කියනනම් මේ COVID-19 නිසා අපේ ස්ටුඩන්ට් ලගේ ගොඩක් ස්ටුඩන්ට් ලගේ අපි ගොඩක් කරන්නේ part time job අපිට ඒක නිසා අපේ ජොබ් තත්ත්වය තමයි අපිට නැති වුනේ. ජොබ් අපේ ගොඩක් අපේ ජොබ් මගේ සහ මගේ යාළුවන්ට අපේ ජොබ් අහිමි වෙච්ච එක තමයි මේකෙන් ලොකුම පාඩුව අපිට. කියන්නේ අපිට අධ්‍යාපන කටයුතු නම් අපි ගොඩක් දුරට අපි ඔන්ලයින් මාර්ගෙන් තමයි කරේ. ඒක නිසා අපිට අධ්‍යාපන කටයුතු කිසි මග හැරුන්නේ නැහැ. නමුත් අපේ ජොබ් වලින් තමයි අපිට මේක ප්‍රශ්නයක් වුණා නම් උනේ. එතකොට දැන් ඉස්කෝලෙන් යම් කිසි සහනයක් ඔයගොල්ලෝ දුන්නා. දැන් මම දන්න ගොඩාක් ලොකු ස්කූල් ෆීස් එකක් එහෙම ගෙවන්න තියෙනවා. ඉතින් ඒ අතරේ ඔයගොල්ලෝ කොහොමද යම් කිසි සහනයක් ඔයගොල්ලන්ට ලැබුණද ඉස්කෝලේ? ඔව් ඒ කියන්නේ රජයෙන් රජයනුත් දැනටමත් කටයුතු කරගෙන ක්‍රියාමාර්ග කරගෙන යනවා. අපිට ඒ කියන්නේ අපේ කැම්පස් වලිනුත් අපිට දැනුම් දීලා තියෙනවා අපි ඒගොල්ලන්ට සහනයක් ලබා දෙනවා කියලා. ගොඩක් දුරට ඒ සහනය අපිට දැන් මේ ලබන පාර එන මේ වාරයට අපිට එක අපිට හම්බ වෙයි ගොඩක් දුරට. අපි ඒක බලාපොරොත්තු වෙනවා. ඒගොල්ලෝ කියලා තියෙන එකම හම්බ වෙයි කියලා. එතකොට ඔයගොල්ලන්ගේ දැන් මම අද ඔයාගෙත් එක්ක ඉන්ටර්වයුව කරන ඒ වගේම ඔයාගේ දැන් හිතවත්ම ළඟින් ඉන්න යාළුවන්ට කොහොමද එයාලගේ කොහොමද ඒ සිටුේෂන් එක ඔයගේ තමයි? ඒ කියන්නේ මං කිව්වා වගේම අපිට කිසිම දෙයකින් කියන්නේ ප්‍රශ්නයක් වුණා නම් උනේ අපිට මේ කියන්නේ අපේ මෙහෙ තියෙන ජොබ් අපිට නැති වෙච්ච එක තමයි. කියන්නේ අපිට මෙහෙ රජේනොත් අපිට දැන් අපි මෙහෙ ගොඩක් ඉන්නේ අපි රෙන්ට් වලට. කියන්නේ අපි ඉන්නේ කුලී පදනම මත තමයි මෙහෙ ඉන්නේ. අපිට කුලී පදනම මත ඉන්නකොට අපේ කියන්නේ මෙහෙ රජයෙන් මැදිහත් වෙලා අපේ රැකියාව අපිට නැති වුණ නිසා ඒ කුලිය එහෙම අපිට අඩු කරලා තමයි අපිට ගෙවන්න අවස්ථාවක් අපිට ලබා දුන්නා. ඔව් ගෙවල් කුලිය අපිට ගෙවන්න සෑහෙන අඩු කරලා අපිට ඒ අවස්ථාව අපිට ලබා දුන්නා. ඉතින් ඇත්තටම ඉතින් හොඳ දෙයක්. ඉතින් මොකද මේ ශිෂ්‍යයන් හැටියට හැමෝම අය මේ බලනකොට ගොඩක් උදව් කරලා තියෙනවා. ඉතින් මේ ඇත්තටම ඔයගොල්ලෝ දෙමෝපියෝ කොහොමද හිතුවේ මේ සම්බන්ධව? මොකද ගොඩක් අය මම අහගෙන තියුණා මේ ලංකාවේ දෙමෝපියෝ ගොඩක් අය වොරි වෙන්න ගත්තා. මොකද ඒගොල්ලන්ටත් දෙන්න බෑ, මේගොල්ලන්ට යා ගන්නත් බෑ. ඉතින් එයාලගේ කොහොමද මානසිකත්වය? ඔව් ඇත්තටම කියනවා නම් දෙමාපියෝ නම් ගොඩක් බය වෙලා තිබ්බා. ඇත්තටම කියනවා නම් ඒක මෙහෙත් නෙමෙයි ලංකාවෙත් අපිත් බය වෙලා හිටියා දෙමාපියෝ ගැන. දෙමාපියෝත් අපි ගැන බය වෙලා හිටියා සාමාන්‍යයෙන්. නමුත් මේ රටේ අපිට ගොඩක් හොඳ අවස්ථාවක් තිබ්බා. අපිට කියන්නේ පරිස්සම් වෙලා ඉන්න සෑහෙන ලොකු අවස්ථාවක් තිබ්බා. අදටත් මේ ඔස්ට්‍රේලියාවේ කොවිඩ් රෝගීන් තත්ත්වය අඩුයි. නමුත් ඉතින් ඒක නිසා දෙමාපියෝ ඒ අතින් බලලා ඒගොල්ලෝ සෑහීමකට පත් වුණා. කමක් නැහැ. ඔයගොල්ලෝ පරිස්සමෙන් ඉන්නවනේ කියලා. ඉතින් ඇත්තට ඒක හොඳ අදහසක්. ඉතින් මොකද හැමෝම කියනවා නම් ඒ දේ හොඳට වුණා කියලා. ඉතින් මේ රට ඇත්තටම සුරක්ෂිතයි. ඉතින් බොහෝ දුරට ඊළඟට මේ අපි බැලුවොත් වෛද්‍ය නීති රීති මේ හරියටම පිළිපැදලා ඒ දේවල් කරපු නිසා තමයි අද අපිට රටක් හැටියට ගොඩක් දුරට මේක සාර්ථක වෙලා තියෙන්නේ. ඉතින් වෙන මොකුත් තියනවද ඔයාගෙන් මේ අහන් ඉන්න අයට යම් කිසි දෙයක් ශිෂ්‍යයෙන් හැට මෙහෙට ඉන්න ඉන්න අයට මොන හරි දෙයක් පණිඩක් තියනවද කියලා? ඇත්තටම කියනවා නම් ඉතින් ඔස්ට්‍රේලියා කියන්නේ සෑහෙන හොඳ රටක්. කියන්නේ අපිට මේ ලබා දුන්න සහන වලින්ම හිතා ගන්න පුළුවන්. ඒගොල්ලෝ අපි ගැන කියන්නේ අන්තර්ජාතික ශිෂ්‍යයන් ගැන කොච්චර හිතනවද කියලා අපිට හිතා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම කියනවා නම් ඉගෙනීම කරගෙන අපේ ඉගෙනීම කරගෙන ජීවිතය ඉස්සරහට හදාගන්න මේ රට සෑහෙන හොඳයි. ඉතින් අලුතෙන් ඉන්න කට්ටියට මම කියන්නේ ඉතින් ඉගෙනීම ගැන එක අරමුණක් තියාගෙන මේ රටට ඇවිල්ලා ජීවිතය දාගන්න පුළුවන් කියලා තමයි මම කියන්නේ. ඉතින් දුලාජ් ඉතින් අද මේ මොහොතේ සම්බන්ධ වෙන ගැන අපිත් එකතු වෙලා දැන් අපිට තියෙන පොඩි මේ කෑම ක්ලාස් ටික කරලා අතන බාබිකියු එකක්. ඉතින් ඒකටත් මේ සහභාගී කරන්න ඒකට එන්ජොයි කරන්න. ඉතින් ගොඩක් ස්තුතියි මේ අවස්ථාවට සහභාගී වෙච්ච එක. ආයිබෝන්. Santhushya, දැන් බාබිකියු එන්ජොයි කරා කියලා මම හිතනවා අනිත් අයත් එක්කම. ඉතින් ඔයාට අන්තිම වශයෙන් අපිට මොනවද කියන්න තියෙන්නේ ශිෂ්‍යයන් හැටියට මේ එන්න බලාපොරොත්තු ඉන්න අයට සහ මේ ඉන්න අයට මේක බලන අයට ඔබගේ අදහස මොනවද තියෙන්නේ කියන්න මේ රට ගැන? ඔව් ඇත්තටම මෙහි අපේ වැඩ අපි නිදහසේ කරගන්න අවස්ථාව හම්බ වෙනවා. දැන් අධ්‍යාපනය ලබන්න එන ළමයිට එහෙම ඒක අරමුණු කරගෙන එන කට්ටියට මෙහි ඉගෙන ගන්න හොඳ වාතාවරණයක් තියෙනවා කියලා කියන්න ඕනේ. ඉතාමත් හොඳයි. එතකොට දැන් ඉතින් ඔබ දන්නවා අපි මේ වැඩසටහන තමයි travel with chef. ඉතින් ඔබ මොනවද අපිට යමක් කියන්න තියෙන්නේ? ඔව් මා ඔක්කොම කලින් මා මේක සහභාගී කරගත්තට
ස්තුතියෙන් ඕනේ ඔයි ගොලන්ගේ කරගෙන යන ට්‍රැවල් විත් ෂෙෆ් channel එක සාර්ථකව කරගෙන යන්න මම පතනවා සුව පතනවා එතකොට මතක ඇතුව ඔයාගේ දන්න යාළුවන්ට කියන්න මේ සබ්ස්ක්‍රයිබ් කරන්න මෙතනකට මේ ට්‍රැවල් ෂෙෆ් ෆලෝ කරන්න කියලා ඔයගොල්ලන්ට ඔන්න ඔයාට හොඳට යන්න පුළුවන් යන්න පුළුවන් හොඳට ඒ කණෙක් කෙන අනුව තමයි ඉතින් එහෙනම් ඔන්න බලන්න අපේ ට්‍රැවල් ෂෙෆ් බලලා ඒකේ තියෙන හොඳ රෙසිපි ඒවා බලලා ඉගෙන ගන්න අනිත් යාළුවන්ට කියන්න අනිවාර්යයෙන් ඔයගොල්ලෝ හොඳට ඉගෙන ගන්න මේ අධ්‍යාපන කටයුතු ඒ වගේම හොඳට යන්නත් ඉගෙන ගන්න ඔව් බොහොම සුවසේ සම්බන්ධ කරගත්තා thank you ඉතින් මේකට සම්බන්ධ වුණාට ඉතින් නැවතත් අපි දවසක හම්බෙමු එහෙනම් ඔයගොල්ලෝ සුබ දවසක් ආයිබෝන් bye